අයබෝවන් සාදරයෙන් පිළිගන්නවා SL Flowers YouTube channel එකට. අපි අද කරන්න යන්නේ අපි ළඟ මේ තියෙන Anthurium පැලය කඳ කට් කරලා පැල ලබා ගැනීම තමයි සිදු කරන්න යන්නේ. එතකොට අපි බලමු මේකේ කොහොමද කඳ කපන්නේ කියලා. මෙතෙන්දී සැලකිලිමත් වෙන්න ඕන අපි පැල ලබා ගැනීම සඳහා කට් කරන්න තෝරගන්න පැලය හොඳ නිරෝගී පැලයක් තෝරගන්න ඕන. ඒ වගේම ඒ පැලේ අලුත ආපු කුඩා දළු නැති වෙන්න ඕන. දල්ලක් නැති වෙන්න ඕන. ඒ වගේම කඳ කපන්න පුළුවන් ප්‍රමාණයට උස හැදිලා තියෙන්න වෙනවා. ඒ වගේම මේ ආකාරයෙන් හොඳට කඳෙන් ඉහළින් මුල් ඇවිල්ලා තියෙන්න ඕන. මොකද අපි කැපුවට පස්සේ කපන කොටසේ උඩ කොටසේ මුල් තියෙන්න ඕන. නැත්නම් උඩ කොටස මැරෙන්න පුළුවන්. එතකොට මේක කපද්දී උඩ කොටසේ මුල් තියෙන විදියට තමයි අපි කැපීම සිදු කරන්නේ. ඒ වගේම කැපුවට පස්සේ යට කඳ කොටසේ අනිවාර්යෙන් කොළ දෙකකට වඩා ඉතුරු වෙන්න ඕන. අඩුම කොළ දෙකක්වත් ඉතුරු වෙන්න ඕනි. එහෙනම් අපි බලමු මේක කොහොමද කට් කරන්න කියලා. මේ කැපීමට යොදා ගන්න පිහිය අපි විස බීජ හරණය කරලා ගන්න ඕනේ. ඒ සඳහා ඔයාට දිලීර ද්‍රාවණයක හෝ එහෙම නැත්නම් කොන්ඩිස් ද්‍රාවණයක ගිල්වලා ගන්න පුළුවන්. එතකොට එහෙම ගත්ත පිහියකින් මේ ආකාරයට කැපීම සිදු කරන්න ඕනේ. I've been living life right like I could just die any minute. Going for a ride down the side, PCH, country limit. I don't need a guide, follow lights, take me where I wanna visit. Are you alive? I'll just breathe in. Cause I've been living life right like I could just die any minute. ඒකේ උඩ කොටසේ මුල් වලට හානි වෙන්නේ නැති වෙන්න මුල් ගලව ගන්න අවශ්‍ය වෙනවා මේ ආකාරයෙන් බොහොම පරිස්සමෙන්. Take me where I wanna visit. Are you alive? I'll just breathe in. Flashing red lights, driving at night. Windowless ride, feeling alive. Nothing in sight, forever in flight. Follow those lines, we'll make it this time. Blurry street lights, work as a guide to memories that we're making tonight. Oh yeah, we'll make it tonight. Yeah. I'll do anything that I feel like I want. මේ ඔයාලට පේන්නේ කැපුවට පස්සේ යට කොටස. එතකොට ඒකේ යට කොළ කීපයක් තියෙනවා. ඒ නිසා යට කොටස මැරෙන්නෙත් නැහැ. ඒ කපපු ස්ථානයෙන් අනිවාර්යෙන් පැල කීපයක් දාලා හොඳ පැල සංඛ්‍යාවක් ලබා ගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ අපි කපපු කොටසේ টොප් කට් එක. එතකොට මේ කැපුම් ස්ථානයට අපි දිලීරනාශකයක් විදියට අඟුරු ද්‍රාවණය ගන්නවා. අඟුරු කුඩු කරලා ජලයේ දිය කරලා සාදා ගන්න අඟුරු ද්‍රාවණයක් ගන්නවා. ඒ වගේම යට කොටසෙත් කැපු ස්ථානයේ Anthurium මේ විදියට টොප් කට් කරාට පස්සේ මේ යට කොටසට අපි නයිට්‍රජන් වැඩි ඔස්මෝකෝට් N පොහොර එකෙන් සල්පයක් දාලා මේක අපි සෙවන සහිත ස්ථානයක සාමාන්‍ය පරිදි තියලා තියෙනවා. ඔයාලට මාස 3ක් විතර ගියාට පස්සේ මේකෙන් හොඳින් සිටවන්න පුළුවන් ප්‍රමාණයේ පැල කීපයක් ලබා ගන්න පුළුවන්. මේක ඉතා සාර්ථක ක්‍රමයක්. මේ තියෙන්නේ මේ විදියට කඳ කට් කරාට පස්සේ ආපු පැල මේක මාස 3ක විතර වෙනවා කඳ කට් කරලා ඒ විදියට ආපු පැල රාශියක් තියෙනවා මේ පෝච්චියේ. ඒ වගේම මේ තියෙන්නේත් කඳ කට් කරාට පස්සේ පැල රාශියක් ආපු පෝච්චියක්. මේකත් සාමාන්‍යයෙන් මාස 3ක් විතර වෙනවා. මේකෙත් අපිට තව ටික දවසක් ගියාට පස්සේ පැල වෙන් කරලා ගන්න පුළුවන් පැල රාශියක් තියෙනවා. අපි කපාගත්ත Anthurium කඳ කොටස සිටවන්න තෝරාගත්ත භාජනය තමයි මේ තියෙන්නේ. මේ Anthurium පෝච්චිය මේක තෝරගන්නේ අපි අපේ කලින් වීඩියෝ වලත් අපි සඳහන් කරලා තියෙනවා. සිදුරු සහිත භාජනයක් පෝච්චියක් තෝරගන්නේ. මොකද මේකේ වර්ධනය ඊටාම වේගවත් නිසා. බදුන් කිරීම සඳහා අපි බදුන් මාධ්‍ය විදියට අරගෙන තියෙනවා. කරදහය කොටස් එකක්, කුඩාවට කපාගත් පොල්ලෙලි කැබලි කොටස් එකක්, හොඳින් සෝදාගත් බොරළු කුඩා ප්‍රමාණයේ බොරළු කොටස් එකක් සහ කොම්පෝස්ට් හෝ හොඳින් දිරු ගොම පොහොර කොටස් එකක්. අපි මේ ටික හොඳින් මිශ්‍ර කරගමු. I got the cash in the bag, stadium packed. Born a rock star in this life, gonna live it up on the attack. Baby, I'm bad. I just wanna get caught up in this life. I'm crazy, I'm mad. Doing no cap. Only God wants you better go live it up. Cash in the bag, stadium packed. Baby, I'm bad. Yeah. Baby, I'm bad. I just wanna stay bad, stay mad. Chip on my shoulder cause they treat me like an outcast. I ain't gonna take that, stay back. I'll be swinging hard till the hits come in all caps. I ain't gonna lay back, pray that. මේක යටට අපි මේ ආකාරයෙන් ගඩොල් කෑලි කීපයක් දාගන්නවා. ඊළඟට අපි සාදාගත්ත පස් මිශ්‍රණයෙන් මේ පෝච්චිය පුරවගමු මේ විදියට. Cause I've been living life right like I could just die
Flashing red lights, driving at night, windowless ride, feeling alive. Nothing in sight, forever in flight. Follow those lines, we'll make it this time. ඊළඟට අපි මේ පැලයටත් නයිට්‍රජන් වැඩි ඔස්මෝකෝට් එන් පොහොරකින් මේ ආකාරයෙන් දානවා. Do anything that I feel like I wanna do. ඊළඟට ඒකට උඩින් නැවත පස් මාධ්‍ය දාගන්නවා සල්පයක් මේ ආකාරයෙන්. Inside, just always staying on the move. I'll go all night. එහෙනම් අපි විශ්වාස කරනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. එහෙම වැදගත් වුණා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. එහෙනම් සමු ගන්නවා නැවත මේ වගේ වටිනා වීඩියෝ එකක් අරගෙන නැවත එන තෙක් ඔබට සුබ දවසක්. Go ask for more, go ask for more. 'Cause